ආදරයෙන් පිළිගන්නවා කාවි හෝම් රෙසිපීස් YouTube channel එකට. අද මම ඔයාලට ගෙනාවේ රසම රස ගෝවා තෙම්පරාදුවක් හදන විදිහ. ඉතින් හරිම ලේසියෙන් හදා ගන්නත් පුළුවන්. වැඩි වෙලාවක් යන්නෙත් නැහැ. මේක ගොඩාක් රසයි. ඉතින් ඔයාලත් ගෝවා හදනකොට මේ විදිහට හදලා බලන්න. මම මේ රසවත් ගෝවා තෙම්පරාදුව කොහොමද හැදුවේ කියලා බලන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. ගෝවා ටික හොඳින් සෝදලා මේ විදිහට පොඩි කෑලි වලට මම කපා ගත්තා. සුදු ලුණු ගෙඩි දෙක තුනක් පොඩිවට මේ විදිහට කපාගෙන තියෙනවා. වේලිච්ච මිරිස් කරල් දෙක තුනක්, කරපිංචා ටිකක්, ලොකු ලුණු ගෙඩියකුත් කපාගෙන අරගෙන තියෙනවා. තක්කාලි ගෙඩියක් මේ විදිහට කපලා අරගෙන තියෙනවා. ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයයි කහ කුඩු තේ හැඳි කාලක් විතර අරගත්තා. උඹලකට පොඩි කෑලි ටිකකුත් මේ විදිහට අරගෙන තියෙනවා. කෑලි මිරිස් කුඩු මේස හැඳි එකහමාරක්, අබැටි ටිකකුත් ඕන කරනවා. පොල් තෙල් මේස හැඳි දෙකක්, ලුණු අරගන්න ඔයාලගේ රස අවශ්‍ය ප්‍රමාණයට. භාජනයක් ලිපේ තියලා පොල් තෙල් මේස හැඳි දෙකක් එකතු කරනවා. තෙල් ටික රත් වෙනකොට අබ ටිකක් එකතු කරනවා එකට. ඊළඟට සුදු ලුණු එකතු කරනවා. කරපිංචා ටික එකතු කරනවා. ලොකු ලුණු ටිකත් එකතු කරනවා. කපාගත්තු වේලි මිරිස් කරල් ටිකත් එකතු කරනවා. ඊළඟට උඹලකඩ මේ ටික එකතු කරලා හොඳින් මිශ්‍ර කරමු. තක්කාලි ටිකකුත් එකතු කරමු. ලුණු සුදු ලුණු ටිකක් තෙලේ බැදෙනකොට කපාගත්තු ගෝවා ටික එකතු කරනවා. ඊළඟට අපි ගෝවා එකට ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයයි කහ කුඩු තේ හැඳි කාලයි එකතු කරනවා. දැන් මේ ටික හොඳින් කලවම් කරමු. කෑලි මිරිස් කුඩු ටිකත් එකතු කරනවා. මේ වෙලාවේදී ලුණු එකතු කරගන්න. ඔන්න දැන් අපේ ගෝවා තෙම්පරාදුව ලෑස්ති. අපිට දැන් පුළුවන් මේක වෙන භාජනයකට අස් කරගන්න. ඔන්න යාළුවනේ මේ තියෙන්නේ අද අපි හදපු රසම රස ගෝවා තෙම්පරාදුව. වැඩි වෙලාවක් යන්නෙත් නැහැ. ඒ වගේම හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. වැඩි බඩු ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නෙත් නැහැ. හරිම රසයි මේ ගෝවා තෙම්පරාදුව. ඉතින් ඔයාලත් ගෝවා හදනකොට මේ විදිහට හදලා බලන්න. මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. තෙරුවන් සරණයි යාළුවෝ හැමෝටම.